ඉතින් ඔබ මේ දකින්නේ ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයේ පාර්ලිමේන්තුව. මේ පාර්ලිමේන්තුව ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ පිහිටලා තියෙන්නේ. ඉතාමත් මනරම් පරිසරයක් ඔබ දකිනවා. මේ දියවන්නාව මැද තමයි මේ පාර්ලිමේන්තුව පිහිටලා තියෙන්නේ. ඉතාමත්ම මනරම් වූ පරිසරයක් අවට දිස් වෙනවා, ඔබට පේනවා. ඉතින් ඒක තමයි මම මේ වීඩියෝ ගත කරලා පොඩ්ඩක් කාට හරි සාමාන්‍යයෙන් දැක ගන්න දැනගන්න පුළුවන් වෙයි කියන චේතනාවෙන් තමයි වීඩියෝ ගත කිරීම කරන්නේ. ඉතින් මේ තියෙන්නේ සඳුන් උයන, සඳුන් ගස් වලින් සමන්විත උයනක් මෙතන තියෙන්නේ. මේ පාර්ලිමේන්තු පාර. මේ තියෙන්නේ ජොගින් ට්‍රැක් එක. ඉතාමත්ම සුන්දර පරිසරයක්, විශේෂයෙන්ම සවස් යාමයට මං හිතන්නේ ඉතාමත්ම අලංකාර පරිසරයක් තිබෙනවා. ඒ වගේම මේ ජොගින් ට්‍රැක් වල එහෙම විශාල පිරිසක් හැන්දෑවට තමන්ගේ ව්‍යායාම කටයුතු වල යෙදෙන ආකාරයක් අපිට දැක ගන්න පුළුවන්..